මේ දවස්වල ඔෆර්ස් ගොඩක් යනවා. ෆර්නිචර්, කිචන් අයිටම්, ඒ වගේ දේවල් වල තමයි මේ දවස්වල ඔෆර්ස් යන්නේ. දෙසැම්බර් 20 25 වගේ වෙනකන් ඔෆර්ස් තියෙනවා. කැමති කෙනෙක්ට පුළුවන් ගන්න. ලංකාව පුරාම ඩෙලිවරි කරනවා. ඒ එකම මාත් එනවා. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් අයිටම් ඕඩර් කරන්න. මගේ WhatsApp නම්බරේ මම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නම්. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලට ඕනේ අයිටම් එක ඔෆර්ස් එක්ක මේ දෙසැම්බර් 20 වෙනකන් ගන්න. ඊට පස්සේ දෙසැම්බර් 20න් 25න් ඔය අතරතුර කාලේ 25න් පස්සේ ආයේ මිල ගණන් වෙනස් වෙනවා. කැමති කෙනෙක්ට පුළුවන් ඉතින් ඒ ඔෆර්ස් අරගෙන අයිටම් එක ඔයාලගේ ගෙදරට ගෙන්න ගන්න. හායි කට්ටිය කොහොමද? මේ දවස්වල අපි ඔෆර්ස් දෙනවා දෙසැම්බර් වෙනකන්. මොකද මේ දැන් සීසන් එකනේ තියෙන්නේ. ඉතින් දෙසැම්බර් 25 25 වෙනිදා වෙනකන් ඔෆර්ස් දෙනවා. මම මේ දාන අයිටම් මම අයිටම් එකකින් එක දාන්නම්. බොක්ස් බෙඩ් පැකේජ් එක දෙනවා. මුලින් 38ක් වගේ තමයි ගෙවන්න ඕනේ. අපේ මුලින් 50ක් ගෙවන්න ඕන. නමුත් 38ක් ගෙවලා දෙසැම්බර් 20 වෙනිදා වෙනකන් ඒ ඔෆර්ස් ගන්න පුළුවන් ඔයාලට. තේ එක බොක්ස් බෙඩ් පැකේජ් එකේ තියෙනවා 6 6 සයිස් බොක්ස් බෙඩ් එකයි මෙට්ටේ තියෙනවා. පුළුන් කොට්ට දෙක, උර දෙක, බෙඩ් ෂීට් එක මේ පැකේජ් එකම තියෙනවා. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් මුලින් 38ක් ගෙවලා අයිටම් එක ගන්න. ලංකාව පුරාම ගෙවන්න දෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් කියන්න.